ආයිබෝන් හැමදිනටම iTEC ඉලෙක්ට්‍රොනික් සිංහල channel එක බලන ඔයාලා වෙනුවෙන් අද කතා කරන්නේ 6 washing machine PCB එක කොහොමද සවි කරන්නේ කියලා. ඒත් එක්කම iTECelectronics.lk කියලා වෙබ්සයිට් එක අපි ඔයාලට වීඩියෝ එක උඩින් දාලා තියෙනවා. ඒ ගැන මතක් කරනවා. මුලින්ම මේ මැෂින් එක තියෙන්නේ මැෂින් එක on වෙන්නේ නැහැ කියන එක තමයි අපිට අපු රිපෙයාර් එක. මේ මැෂින් එකේ පොදු ප්‍රශ්නයක් තියෙනවා. මේ මැෂින් එකේ ඉලෙක්ට්‍රොනික PCB එක ඉක්මනින් සවුත්තු වෙනවා. ඒක ගොඩක් පොදු ප්‍රශ්නයක් මේ washing machine model එකේ තියෙන. ඒකට හේතුවකුත් තියෙනවා. මේ හේතුව තමයි මේ මැෂින් එකේ සර්කිට් එක ඕපන් තියෙන ටිකක් වතුරත් කරන මැෂින් එක වැඩ කරද්දී ඒ වැඩ කරන පින්න වගේ සර්කිට් එකට විසි වෙනවා. ඒක නිසා තමයි මේ සර්කිට් එක ඉක්මනින්ම සවුත්තු වෙන්නේ. මේ මැෂින් එක වටේ යන ටික ගලව ගත්ත පස්සේ අපිට මෙන්න මේ ආකාරයෙන් පුළුවන් වෙනවා යන ටික වටේ යන හතරක් තියෙනවා. ඒ යන හතර ගැලවුවට පස්සේ පුළුවන් වෙනවා මැෂින් එකේ උඩ පියන උඩ පැත්තට හරව ගන්න. ඒ උඩ පැත්තට හරව ගත්තට පස්සේ තමයි මේකේ සර්කිට් එක එළියට ගන්න තියෙන්නේ. දැන් ඔයාලට පැහැදිලිව පේනවා මැෂින් එකේ ටබ් එකත් එක්කම ඉලෙක්ට්‍රොනික සර්කිට් එක පොඩි ප්ලාස්ටික් කවර් එකකින් විතරක් වැහිලා තියෙනවා. මේ කවර් එක සීල් වෙන්නේ නැති නිසා තමයි මේ ඉලෙක්ට්‍රොනික සර්කිට් එක ඉක්මනින් සවුත්තු වෙන්නේ. දැන් අනිත් මැෂින් වල නම් මේ විදිහට එන්නේ නැහැ. ගොඩක් මැෂින් වල මොකද සර්කිට් එක පැත්තට වතුරත් එක්ක තියෙද්දි ඉක්මනින් සර්කිට් එක සවුත්තු වෙනවා. මේ මැෂින් එකේ මේ ඉලෙක්ට්‍රොනික සර්කිට් එක ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ ආකාරයට. මේ ඇන ටිකත් ගලව ගත්තට පස්සේ පුළුවන් වෙනවා අපිට ඉලෙක්ට්‍රොනික සර්කිට් එක සම්පූර්ණයෙන්ම එළියට ගන්න. අපි එළියට ගත්තට පස්සේ බලමු කොහොමද මේ සර්කිට් එකට පවර් එනවද, මැෂින් සර්කිට් එකේ ප්‍රශ්නයක්ද එහෙමත් නැත්නම් වෙනත් ප්‍රශ්නයක්ද කියලා අඳුරගන්න විදිය අපි බලමු කොහොමද අපි මේ මැෂින් එකෙන් සර්කිට් එක එළියට අරගෙන රිපෙයාර් එක චෙක් කරන්න කියලා. ගොඩක් වෙලාවට මේ සර්කිට් මැෂින් එක කරන්ට් එක දීලා on වෙන්නේ නැත්නම් මේ ඉලෙක්ට්‍රොනික සර්කිට් එක තමයි සවුත්තු වෙන්නේ. ඔයාලා තව දෙයක් කල්පනා කරලා බලන්න ඕන මැෂින් එකේ වයරින් එක මීයෝ කාලා එමත් නැත්නම් සවුත්තු වෙලා තියෙනවද කියලා. එම සවුත්තු වෙලා නැත්නම් ඔයාලා ඉලෙක්ට්‍රොනික සර්කිට් එකට 230 පවර් එක ලැබුණොත් අනිවාර්යයෙන්ම සර්කිට් එක on වෙන්න ඕන. වැඩ කරන තත්ත්වයේ තියෙන සර්කිට් එකක් නම් අනිත් ඩිවයිස් මොනවා ප්‍රශ්නයක් නැහැ. වැඩ කරත් නැතත් ඉලෙක්ට්‍රොනික සර්කිට් එක on වෙනවා නම්, ඒ කියන්නේ ඉලෙක්ට්‍රොනික සර්කිට් එකට පවර් එනවා නම් සර්කිට් එක on වෙන්න ඕන. මෙන්න මේ ආකාරයෙන් අපිට පුළුවන් සර්කිට් එක එළියට ගන්න. එළියට ගත්තට පස්සේ ඔයාලා මුලින්ම බලන්න ඕන 230 සර්කිට් එකට ලැබෙනවද කියලා. 230 වෝල්ට් විදුලිය සර්කිට් එකට ලැබෙනවද කියන බලන එක තමයි දැන් මෙතනදී කරන්නේ. මෙතනදී අපිට මල්ටිමීටරයක් භාවිත කරලා තමයි මේ ඉලෙක්ට්‍රොනික සර්කිට් එකට වෝල්ට් 230ක් ලැබෙනවද කියලා අපි චෙක් කරන්නේ. මේ ක්‍රමේ ඔයාලට මල්ටිමීටරයක් නැත්නම් 230 වෝල්ට් වැඩ කරන බල්බ් එකක් වුණත් මේ වයර් එකට අල්ලලා බලන්න පුළුවන් විදුලිය ලැබෙනවද කියලා. විදුලිය ලැබෙනවා නම් මේ ක්ලිප් එකට අනිවාර්යයෙන්ම on වෙන්න ඕන. අනිත් ක්ලිප් තිබුණත් ප්ලග් වෙලා තිබුණත් නැතත් මේ විදුලිය මේ මම මේ සම්බන්ධ කරන මල්ටිමීටර එක සම්බන්ධ කරන පොයින්ට් එකට වෝල්ට් 230ක් පෙන්වන්න ඕන. මේ 230ක් පෙන්වුවත් විතරක් අනිවාර්යයෙන්ම වෝල්ටේජ් එක පෙන්වුවත් සර්කිට් එක on වෙන්න ඕන. ෆන්ක්ෂන් වැඩ කරන්න ඕන කියලා නෙමෙයි කියන්නේ on වෙන්න ඕන. on වෙන්නේ නැත්නම් අනිවාර්යෙන් ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකේ සවුත් වෙලා තියෙනවා. ඔයාලට මේ විදියට මේ සර්කිට් එක ගලව ගත්තට පස්සේ මැෂින් එකේ එළියට ගත්තට පස්සේ අපිට ඔයාලට උඩ තියෙන අපේ වෙබ්සයිට් නම්බර් එකට, වෙබ්සයිට් ඇඩ්‍රස් එකට හරි පහළ තියෙන WhatsApp නම්බරයට හරි WhatsApp ඕඩර් එකක් දාන්න පුළුවන්. මේ ඉලෙක්ට්‍රොනික සර්කිට් එක ඔයාලගේ ගෙදරටම අපිට එවන්න හැකියාව තියෙනවා. ඒ ගැනත් මතක් කරනවා. මේ තියෙන්නේ අපේ අලුතෙන් අපි සම්බන්ධ කරන ඉලෙක්ට්‍රොනික සර්කිට් එක. ඉලෙක්ට්‍රොනික සර්කිට් එකෙන් අපිට ඔයාලට දැනගන්න පුළුවන් මෙන්න මේ විදිහට ක්ලිප් ටික ප්ලග් කරගන්න ඕන. ප්ලග් කරලා බලමු අපි සර්කිට් එක පිටතින්දී on කරලා බලනවා වැඩ කරනවද කියලා. මේ සර්කිට් එකේ E6 කියන error code එක આવොත් ඉලෙක්ට්‍රොනික water level sensor එක සවුත් වෙලා තියෙනවා කියලා මතක් කරනවා. E6 E6 කියන ලෙඩේ આવොත් මේකේ water level sensor එක
සවුත් වෙලා තියෙන්නේ. දැන් අපිට පේනවා මුලින්ම අපි E6 කියන කෝඩ් එක තමයි එළියට ආවේ. E6 කියන කෝඩ් එක එළියට ආවේ. මෙන්න මේ ක්ලිප් එකත් එක්ක සම්බන්ධ වෙලා තියෙනවා. වයර් දෙකක් සම්බන්ධ වෙලා තියෙන සෙන්සර් එකක් තියෙනවා. ඒ සෙන්සර් එක සවුත් වුණාම තමයි E6 කියන එරර් කෝඩ් එක එළියට දෙන්නේ. right E6 කියන කෝඩ් එක එළියට ඉවත් වුණාට පස්සේ මැෂින් එකේ පාර්ටිසිලේටර් එක වමට දකුණට දෙපැත්තට කරගෙන ඕන. ඔන් කරාට පස්සේ දෙපැත්තට පොඩි වෙලාවක් කරගිලා water inlet valve එකෙන් වතුර ඇතුළට ගන්න සිග්නල් එක පාස් වෙලා මැෂින් එක ඇතුළට වතුර එන්න ඕන. ඒ කියන්නේ වතුර ලයින් එක සම්බන්ධ කරලා තියෙනවා නම් වතුර එන්න ඕන. ඒ වත් නැත්නම් මැෂින් එකට සොලනොයිඩ් එක ඔන් වුණා කියන හම් සවුන්ඩ් එක එනවා. ගොඩක් වෙලාවට ඔයාලට අල්ලලා බලන්න පුළුවන් උඩ පැත්තෙන් හම් සවුන්ඩ් එක එනවා මැෂින් එකේ. right අපි දැන් ඉලෙක්ට්‍රොනික සර්කිට් එක සම්බන්ධ කරන්න හදනවා. ඔන්න විදියට යන ටික වලට මාරු කරගන්න පුළුවන්. මේ එන දාද්දී ඔයාලා ගොඩක් මතක තියාගන්න. එන ගොඩක් තද කරනවද පොඩ්ඩක් සාමාන්‍ය අතේ ගන්න තමයි මේක තද කරන්නේ. ගොඩාක් තද කරන්නේ නැහැ. හේතුව තමයි බටන් බෝඩ් එක හිර වුණොත් උඩ පැත්තේ බටන් තද වෙනවා. කියන්නේ ප්ලාස්ටික් පැනල් එකකින් බටන් සාමාන්‍යයෙන් ටච් වෙන විදියට ටච් වෙන්න ඕන. ගොඩක් තදට ටච් වෙන්න බෑ. සාමාන්‍ය ආකාරයට ගොඩක් තද නැතුව සාමාන්‍ය soft touch එකක් එන්න ඕන. එහෙම එනවනම් ඒ එන ගානට එන ටික බැලන්ස් කරගන්න ඕන. ගොඩාක් තද කරොත් සමහර අවස්ථාවලදී බටන් එක ප්‍රෙස් වෙලාම තියෙනවා. ප්‍රෙස් වෙලාම තිබුණොත් මැෂින් එක ස්ට්‍රක් වෙනවා. ඒකත් බලන්න කල්පනා කරලා තද කරද්දී සමහර වෙලාවට ගොඩක් එන තද වුණාම බටන් ටික ස්ට්‍රක් වෙලා මැෂින් එකේ PCB එකේ නොවන වෙනත් ලෙඩක් එළියට එන්න පුළුවන්. ඒක නිසා කල්පනාවෙන් වැඩි ගොඩක් තද කරනතුව අතේ ගානට කියන්නේ අතේ ගානට කියන්නේ සාමාන්‍යයෙන් තද කරන විදියකට තද කරන්න. එන ගොඩක් සාමාන්‍ය යකඩ ලොකු එන තද කරන ගානට තද කරන්න එපා. ඔන්න විදියට අපි මේ පැනල් එක හයි කරලා ප්ලාස්ටික් පැනල් එකත් සවි කරලා ඒකේ යන ටික දාගන්න ඕන. මෙන්න මේ ඩිසයින් එක නිසා තමයි ගොඩක් වෙලාවට මේ මැෂින් එකේ ඉලෙක්ට්‍රොනික සර්කිට් එක සවුත් වෙනවා කියන එක මගේ මතය. හේතුව තමයි මැෂින් එක වැඩ කරද්දී මැෂින් එකේ වතුර කැලක් වෙනකොට ඒකේ තියෙන වාෂ්ප ගතිය මැෂින් එක පුරා යනවා. ඒ යන අවස්ථාවේදී මේ ඉලෙක්ට්‍රොනික සර්කිට් එකට වතුර ඒ කියන්නේ පින්න වගේ බැඳෙනවා. ඒක කාලයක් එක්ක මේක සර්කිට් එක වැඩ නොකරන හේතුවක් වෙනවා. මේ පින්න වගේ බැඳිලා ඉලෙක්ට්‍රොනික පාර්ට්ස් දිරන්න පටන් ගන්නවා. ඒක තමයි මේ මැෂින් එකේ තියෙන ලොකුම අඩුපාඩුව. බලමු. මේ විදියට මේ මේ 6 වශයෙන් මැෂින් එකේ ඊට පස්සේ අපි වටේම යන හතර නැවත සයි කරගන්න ඕන. මේ 6 වශයෙන් මැෂින් එකේ ක්ලච් එක, සොලනොයිඩ් එක, වෝටර් ඉන්ලට් සෙන්සර් එක වගේම ඩ්‍රේන් මෝටර් එක, ඉලෙක්ට්‍රොනික සර්කිට් එක ඔයාලට iTEC එකෙන් මිලදී ගන්න පුළුවන්. පහළ තියෙන WhatsApp නම්බර් එකට WhatsApp මැසේජ් එකක් දාලා ඔයාලට උවමනා කරන අමතර කොටස් නිවසටම ගෙන්න ගන්න හැකියාවක් තියෙනවා. ඔයාලට කලින් බැංකුවට සල්ලි දාලා ගෙන්න ගන්නත් පුළුවන් අපෙන් අමතර කොටස්. එහෙම නැතුව බඩුලගේ ඔයාලගේ අතට ලැබුණට පසුව මුදල් ගෙවලා බඩු ලබා ගැනීම හැකියාවේ සේවාවක් තියෙනවා. ඒ දෙකත් මතක් කරන ගමන් උඩ තියෙනවා iTEC electronic.lk කියන වෙබ්සයිට් එකේ. ඒකෙන් ඔයාලට සේවාවන් ලබා දෙන්න අපි කටයුතු සූදානම් කරගෙන යනමින් පවතිනවා. දැනට පවත්වාගෙන යනවා වෙබ්සයිට් එක. ඉදිරියට ගොඩක් සේවාවන් ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒකත් මතක් කරනවා. අමතක කරන්න එපා. iTEC electronic.lk කියන එක ඒක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඉදිරියේදී අපිත් එක්ක වැඩ කරන්න පහසු වෙන්න තමයි අපි වෙබ්සයිට් එක පටන් ගෙන යන්නේ. සුබ දවසක් හැම දිනකටම iTEC electronic සිංහල channel එකත් එක්ක එකතු වෙලා හිටියට.